අද අපි හදන්න යන්නේ පැපොල් මැල්ලුමක්. ගෙදර තියෙන පහසු අමුද්‍රව්‍ය වලින් ඕගලන්ට ඒක හදාගන්න පුළුවන්. ගොඩක් අය මේක හදන්න අමාරුයි කියලා හිතුවට එහෙම අමාරුවක් නෑ. මුලින්ම අපි වැඩි ඉදුණුත් නැති, අමුත් නැති මධ්‍යම ප්‍රමාණයට පැහිච්ච පැපොල් ගෙඩියක් ගන්න ඕනේ. ඒකේ ඇතුළ ලා සුදු පාට තිබ්බම හරි. ඒ හොඳින් අපි පැපොල් ගෙඩියක්ම වැඩි නම් පැපොල් භාගයක් වගේ අරගෙන හොඳට සුද්ධ කරගෙන ඇට ටික අයින් කරගෙන මේ ආකාරයෙන් හීනියට කපා ගත්තම හරි. අපි දැන් බලමු අවශ්‍ය ද්‍රව්‍ය මොනවාද කියලා. කපාගත් පැපොල්, ගම්බිරිස්, අබ, කහ, පොල් තෙල්, ලුණු, පොල්, සුදු ලුණු, රතු ලුණු, කරපිංචා, රම්පේ, වේලි මිරිස්, අමු මිරිස්. දැන් අපි සුදු ලුණු, රතු ලුණු, අමු මිරිස්, වේලි මිරිස් හීනියට කපා ගමු. භාජනයක් ගෙන එයට පැපොල් ටික දමලා කහයි, ලුණුයි, වතුරයි දාලා අපි පැපොල් ටික තම්බ ගන්න ඕනේ. වතුර දමා ගද්දී පැපොල් ටික වැහෙන්න වගේ වතුර දාගෙන අපි වතුර ටික හිඳෙනකන්, ඒ කියන්නේ පැපොල් ටික හොඳට තැම්බෙනකන් තම්බ ගන්න ඕනේ. ගාගත්ත පොල් ටිකට ගම්බිරිසුයි, අවමිරිස් කරල් ටිකකුයි දාලා අපි හොඳට කලවම් කරලා කැමති ප්‍රමාණයක් අවමිරිස් සැරට නම් ඔයගලන්ට වැඩිපුර අවමිරිස් දාගන්න පුළුවන්. ඊට පස්සේ අපි තැම්බුන පැපොල් ටිකට ඒ පොල් ටික එකතු කරලා හොඳට හැඳිගා ගන්න ඕනේ. වෙනම තාච්චයක් අරගෙන ඒකට පොල් තෙල් ටිකක් දාලා අබ ටිකක් දාලා පොල් තෙල් රත් වුණාන් පස්සේ අබ දාලා අබ පුපුරගෙන ඒකට අපි කපාගත්ත සුදු ලුණු, රතු ලුණු, වියලි මිරිස්, කරපිංචා, රම්පේ ඒ සියලුම දේවල් දාලා රන්වන් පැහැවෙන තුරු හොඳට ටෙම්පරාදු කරගන්න ඕනේ. ටෙම්පරාදු කරගත් මිශ්‍රණය පැපොල් මිශ්‍රණයට දාලා හොඳට කලවම් කරගෙන ලුණු බලලා ලුණු මදි වගේ නම් ලුණු කුඩු ටිකක් දාගන්න පුළුවන්. ඔබටත් ලේසියෙන් මේ පැපොල් මැල්ලුම ගෙදර සාද ගන්න පුළුවන්. මේ වගේ රසවත් ආහාර තව තවත් ඔබට බලා ගන්න, දැනගන්න අපගේ channel එක subscribe කරන්න.